Welcome to my YouTube channel. කොහොමද ඉතින් ඔයාලට? අද මං කියලා දෙන්නේ චූටි බබාලට වගේම ලොකු අයටත් කන්න පුළුවන් රසවත් රෙසිපි එකක් ගැන. ඉතින් මේක ගොඩාක් අය දන්න කෑමක්. නොදන්න අයට තමයි මෙන්න මේ වීඩියෝ එක. කුරක්කන් තලප. කුරක්කන් තලප රසයෙන් වගේම ගුණයෙනුත් ඉතාමත් ඉහළයි. ඉතින් උදේ වරුවකට එහෙම නැත්නම් ඔයාලට බඩගිනි හැදෙන ඕනම වෙලාවක කන්න පුළුවන් කෑමක් තමයි මේ කුරක්කන් කියන්නේ. ඉතින් අපි බත් කනවට වඩා කුරක්කන් කන එකෙන් අපිට අපේ පෝෂණ ගුණයන් වැඩියෙන්ම ලබා ගන්න පුළුවන්. ඉතින් මාස හයට වැඩි බබාලට කුරක්කන් දෙන්න පුළුවන්. අවුරුද්දකට අඩු බබෙක් නම් එයාලට ෂුගර් ඇඩ් කරන්නේ නැතුව රටඉඳි සිරප් ඇඩ් කරලා දෙන්නත් පුළුවන්. ඉතින් මට ඉන්නේ අවුරුද්දකට වැඩි බබාලා දෙන්නෙක් හන්දා මං අද ඇඩ් කරේ ෂුගර්. ඉතින් මේකට ඕන කරන්නේ අමුද්‍රව්‍ය තුනයි කුරක්කන් පිටි, පොල් කිරි, ඒ වගේම ෂුගර්. ෂුගර් වෙනුවට රටඉඳි සිරප් ඇඩ් කරන්නත් පුළුවන්. ඉතින් මං අද මගේ බබාලා දෙන්නට මේක දුන්නේ උදේ කෑම විදියට. ඉතින් මමත් එයාලත් එක්කම කෑවා. හරිම රසයි. අපේ බබාලා කන්න කැමති මෙන්න මේ විදියට තලප විදියට හදලා. ඉතින් මේක ඔයාලට කැඳ විදියට බොන්නත් පුළුවන්. රටඉඳි දාලා, ඒ වගේම කජු ඇඩ් කරන්නත් පුළුවන්. ඒත් මගේ බබාලා කැමති මේ විදියට කන්න. එක එක්කෙනා එක එක විදියට කන්න කැමතිනේ. ඔයාලා ආසම විදිය කෝකද? ඔයාලා කමෙන්ට් එකකින් දාන්න. ඉතින් මේ වගේ තවත් චූටි චූටි රෙසිපිස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න මේ වගේ කෑම ජාති බලන්න, කන්න, හදන්න කැමති ඔයාගේ යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් thank you so much for watching. තවත් වීඩියෝ එකකින් හමු වෙමු..